කොහොමද හැමෝටම අද අපි කතා කරනවා නවය ශ්‍රේණිය තොරතුරු හා සංවේදන තාක්ෂණයේ පළවෙනි වාර විභාග පේපර එකක් මේක ඇවිල්ලා 2022 JR ජයවර්ධන ජාතික පාසලෙන් නිකුත් කරපු පේපර එකක් ඉතින් අද අපි මේ පේපර එක සම්පූර්ණයෙන්ම කතා කරනවා ඉතින් පේපර එක බලන්න කලින් පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දීලා තියෙනවා එකෙන් ගිහිල්ලා ඔයාලා අපේ Telegram channel එකේ මේ පේපර එක download කරගන්න ඊට පස්සේ ඒක print out එකක් අරන් හරි එහෙම නැත්නම් soft copy එක දිහා බලාගෙන හරි මේකට උත්තර ලියන්න ලිලි ඉවර වෙලා මේක බලන්න එතකොට ඔයාලට මේක ගැන ඔයාලා ඉන්න මට්ටම බලා ගන්න පුළුවන් ඒ වගේම තමයි මේකට අදාළ සියලුම තියරි කොටස් ඒ කියන්නේ ඔයාලගේ පාඩම් ටික අපි සාකච්ඡා කරලා තියෙන්නේ මේ වීඩියෝ සීරීස් එකේම කලින් වීඩියෝස් වලදී ඒ වීඩියෝ ටික බලන්න ඔයාලට පාඩම් මොනව හරි මඟහැරලා දෙනවා නම් ඒ වගේම තමයි මේ YouTube channel එකව තවම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න එතකොට ඉස්සරහටත් ඔයාලට මේ වගේ වීඩියෝ ගොඩක් බලන්න පුළුවන් අපි එහෙනම් paper එක කතා කරන්න පටන් ගමු මුලින්ම අපෙන් අහනවා නිවැරදි පිළිතුර ඇති නිරක් අඳින්න කියලා පරිගණකයට දත්ත හා උපදෙස් ලබා දෙන උපාංගය. ඉතින් ආදාන උපාංගය ඒක ගැන මම අමුතුවෙන් පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඉන්පුට් ඩිවයිසස්. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නයක් අපෙන් අහනවා මුද්‍රණ යන්ත්‍රේ print එක කියන්නේ ඉන්පුට් එකද අවුට්පුට් එකද? ඉන්පුට් කියලා අපි අද කියනවා මොනවා හරි ආදානය කරන උවට ඒ කියන්නේ පරිගණකයට දත්ත ලබා දෙන උවට. එතකොට පරිගණකෙන් උපදෙස් එළියට දෙනේවට අපි කියනවා ප්‍රතිදාන එහෙමත් නැත්නම් ආදාන කියලා මේ sorry output කියලා. එතකොට දැන් Excel එකකින් අපෙන් එහේ පරිගණකයට දත්ත සහ උපදෙස් ලබා දෙනවා. එතකොට පරිගණකයට දෙන්නේ අපි input devices පාවිච්චි කරලා. එතකොට print එකක් අපි පාවිච්චි කරන්නේ පරිගණකෙන් එළියට ගන්න නේද? එතකොට ඒකට අපි කියනවා ප්‍රතිදාන උපාංග කියලා. ඊට පස්සේ ආචාන කියන්නේ storage devices. ඊට සංවේදන කියන්නේ communication devices. එතකොට print එක කියන්නේ ප්‍රතිදාන උපාංගයක්. ඊළඟට ආදාන උපාංගයක් නොවන්නේ හොඳට බලන්න නොවන්නේ කියන්නේ input device එකක් නොවෙන්නේ මොකක්ද කියලා අපෙන් අහනවා. Keyboard එක කියන්නේ input device එකක්. එතකොට මේ උත්තරේ වෙන්න බෑ. Microphone එක කියන්නේත් input device එකක්. අපි ශබ්දේ පරිගණකයට ආදානය කරන්න පාවිච්චි කරනවා. ඊට පස්සේ mouse එක කියන්නේත් input device එකක්. ඊට පස්සේ speaker කියන්නේ අපි ශබ්ද එළියට ගන්න පාවිච්චි කරන output device එකක්. එතකොට මේකට speaker තමයි උත්තරේ වෙන්නේ. ඊළඟට සකසනයේ නිෂ්පාදනය කරන ආයතනයක් නොවන්නේ. ඉතින් මෙතන සකසනයේ කියන්නේ ප්‍රොසෙසර් කියලා. ප්‍රොසෙසර්ස් හදන්නේ නැති කම්පැනි එකක් වෙන්න මොකක්ද කියලා අපෙන් අහනවා. ඉතින් Apple ලාගේ ප්‍රොසෙසර්ස් හදනවා, Intel ලාගේ ප්‍රොසෙසර්ස් හදනවා, AMD ලාගේ ප්‍රොසෙසර්ස් හදනවා. උදාහරණ ගත්තොත් Intel ලාගේ අපි කතා කරන්නේ i5, i7, i9 කී කියලා කතා කරන්නේ i3 හැම කී කියලා. Apple ලාලත් තියෙනවා, Apple Silicon chips තියෙනවා, M1, M2, එතකොට A9 ඔය වගේ chips තියෙනවා. AMD ලාගේ අපි කතා කරන ප්‍රොසෙසර් Ryzen කියලා Ryzen 5, Ryzen 7, Ryzen 9 කී කියලා තියෙනවා. එතකොට Dell ලා මම දන්න තරමින් ප්‍රොසෙසර්ස් හදන්නේ නැහැ සහ මෙතන දීලා තියෙන උත්තර හතරෙන් මේ තුනම හදනවා කියන්නේ Dell තමයි මේකට උත්තර වෙන්නේ. Dell ලා ප්‍රොසෙසර්ස් හදන්නේ නැහැ. Dell ගොඩක් කලවට පාවිච්චි කරන්නේ Intel සහ AMD ප්‍රොසෙසර්ස්. ඊළඟට Microsoft Excel හි කැපීම සහ ඇල්වීම සඳහා යොදා ලබන කෙටිලම්. ඉතින් ෂෝට් කට් කීස් තමයි අහලා තියෙන්නේ. කැපීම ඒ කියන්නේ කට් කරන්න සහ ඇලවීම ඒ කියන්නේ පේස්ට් කරන්න අපි පාවිච්චි කරන ෂෝට් කට් තමයි අපෙන් අහන්නේ. ඒක කට් කරන්න අපි පාවිච්චි කරන කන්ට්‍රෝල් කී එකත් එක්ක C, පේස්ට් කරන්න අපි පාවිච්චි කරන කන්ට්‍රෝල් එකත් එක්ක V. එතකොට කන්ට්‍රෝල් C එක අපි පාවිච්චි කරන කොපි කරන්න කොපි කරන්න තමයි කන්ට්‍රෝල් C එක පාවිච්චි කරන්නේ. එතකොට කට් කරන්න අපි පාවිච්චි කරන කන්ට්‍රෝල් X එක. එතකොට මේක දැන් කන්ට්‍රෝල් C කියන්නේ කොපි කරන එකට. එතකොට මේක වෙන්නේ නැහැ. එතකොට කන්ට්‍රෝල් C කියන්නේ කොපි කරන එකට. අපි කොපි නෙමෙයි මෙතන අහලා තියෙන කට් ගැන. එතකොට කන්ට්‍රෝල් V කියන්නේ පේස්ට් කරන එක. එතකොට ඉස්සෙල්ලා පේස්ට් කරන එක නෙමෙයිනේ. මේක පිළිවෙලින් අහලා තියෙන්නේ. එතකොට මේකට උත්තර වෙන්නේ කන්ට්‍රෝල් X සහ කන්ට්‍රෝල් V. ඊළඟට අපෙන් අහලා තියෙනවා Microsoft Excel හි කෝෂ පරාසයක ඇති අඩුම අගයේ සෙවීමට යොදා ගන්න ශිතය. අඩුම කියන්නේ min කියන එක නේද? minimum කියන එකනේ. එතකොට min කියන එක තමයි අපි පාවිච්චි කරන්නේ පළවෙනි පිළිතුර. sum කියන්නේ අපි එකතුවක් ගන්න total. ඊට පස්සේ max කියන්නේ උඩරිම. එතකොට මේකට උත්තරේ වෙන්නේ පළවෙනි උත්තරේ. ඊට පස්සේ පැතුරුම් පදක පේලියක් හා තීරුවක් එක්කන ස්ථානය කියන්නේ ඔයාලා කතා කරන්නේ මෙන්න මේ විදිහට ඔයාලගේ Excel වල ABC කිය මෙහෙම තියෙනවානේ. මේ පැත්තටත් තියෙනවා මෙහෙම 1 2 3 කියලා. එතකොට මේවා එකතු වෙන මෙන්න මේ වගේ කොටුවක් අර highlight වෙලා තියෙන්නේ. ඒවට අපි කියනවා මොකක් කියලාද? formula ත් නෙමෙයි, number box ත් නෙමෙයි, box ත් නෙමෙයි, අපි ඒවට කියනවා cell එකක් කියලා නේද? ඒ කියන්නේ අපි පාඩමේදී කතා කරා.
ඉටසේ මුද්‍රණ යන්ත්‍රය සවිකිරීමට යොදාගන්නා කෙවෙනිය වන්නේ. පින්ට එක සෙට් කරන්න ගෙන් පින්ට එකක් කෝලය කම්පියුටර් ගහන්න අපි පාවිච්චි කරන පෝට් එක මොකක්ද කියල පෙන් හල තින. ඉතින් අපි කතා කරා මේ ගැනත් පාඩම කතා කරද්දි. එතකොට අපි කතා කරන දැම HDMI පෝට් එක ගැන. HDMI පාවිච්චි කරනවා අපි ඩිස්පලේ එකක් එහමතන් සන්දර්ශක කියලා අපි සිංහලින් කියන්නේ ප්‍රොජෙක්ට එක හට මක් හරි ඒවයක් සම්බන්ධ කරන්න. තොට මේක පින්ට එක ගහන එකක් නෙමේ. තොට විජයගත් අප ඒකටම පාවිච් කරන්න තොට HDMI සහ විජ්‍ය අතර වෙනසුත් අපි කතා කරා. HDMIගෙන් ඕඩියෝ එකයි වීඩියෝ එකයි දෙකම අපිට යවන්න පුළුවන් සහ ගොඩක් කොලිටි හයි කොලිටි වීඩියෝ එකක් යවන්න පුළුවන්. හැබැයි වීජයවලද අපට යවන්න පුළුවන් වීඩියෝ විතරයි සෞන්් එකවලට යවන්න බැහැ. ඒවගේමතම HDMIවලට වඩා වීජයවල කොලිටි එකත් තරමක් අඩුයි. ඊට පස්ස PS2 කියන්නේ කීබෝඩ් මවස් වගේ දේවල් ගහන්න පාවිච්චි කර පෝට් එක ඉස්සර. එතකොට දැන් අලුතෙන් එන ප්‍රින්ටර්ස් ගහන්න එන්නේ USB පෝට්ස්. ඉතින් ඒක ගැන මම හිතනවා ඔයාලා දන්නවා ඇති කියලා අපි පාඩමේදීත් කතා කරා. ඊළඟට නවවෙනි ප්‍රශ්නෙන් අපෙන් අහනවා පැතුරුම්පත් මෘදුකාංගයේ භාවිතා නොවන මූලික ශ්‍රිතය කුමක්ද කියලා. භාවිතා නොවන එක තමයි අපෙන් අහන්නේ. ඉතින් අපිට පාවිච්චි කරන්න පුළුවන් ඇවරේජ් මැක්ස් ටෝටල් සහ මින් කියලා හතරක් මේගොල්ලෝ දීලා තියෙනවා. එතකොට මේ මැක්ස් එක මින් එක සහ ඇවරේජ් කියන තුනම අපි පාවිච්චි කරනවා. මේ ටෝටල් කියන එක අපි පාවිච්චි කරන්නේ නැහැ. මෙතන ස්පේස් එකකුත් තියෙනවා වලට පේන නැති. ඉතින් ඒ නිසා කොහොමත් මේක අපි ගැහුවොත් වැඩ කරන්නේ නැහැ. මේ තුනේ වලට පේන නැති ස්පේස් එකක් නැහැ. මේක තියෙනවා. එතකොට මේ කොහොමත් වැඩ කරන්නේ නැහැ. අනිත් එක අපි ටෝටල් එක ගන්නව නම් පාවිච්චි කරන්නේ සම් කියන එක ශ්‍රිතය. එතකොට අපි මේකට උත්තරය ගමු තුන්වෙනි පිළිතුර ටෝටල් කියන එක පිළිතුර විදිහට. ඊළඟට 10 වෙනි ප්‍රශ්නෙන් අපෙන් අහනවා පරිගණකයක් මිලදී ගැනීමේදී සැලකිය යුතු මූලික තාක්ෂණික පිරිවිතරයක් වන්නේ කියලා. අපි කම්පියුටර් එකක් ගන්නකොට සැලකිලිමත් වෙන්න ඕන මූලික තාක්ෂණික පිරිවිතර මොනවද කියලා. තාක්ෂණික, හරිද? එතකොට අපි කතා කරා තාක්ෂණික සහ තාක්ෂණික නොවන පිරිවිතර ගැන. එතකොට බලන්නකෝ වොරන්ටි එක, හරි, අලෙවියෙන් පසු සේවාව සහ සමාගමේ කීර්ති නාමය. මෙව් ඇවිල්ල මොනවාද? තාක්ෂණික නොවන නේද? තාක්ෂණික කියන්නේ මොකක්ද? මේ තියෙන ස්ටෝරේජ් එක කීයද? ඒක ඇවිල්ලා ටෙක්නිකල් එකක්. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා. දෙවෙනි ප්‍රශ්නෙන් අපිට දාලා තියෙනවා පහත දක්වා ඇත්තේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක අතුරු මුහුණතක කොටසකි. එහි A සිට E දක්වා ලේබල් කර ඇති කොටස් නම් කරන්න කියලා අපිට මේ විදිහට උත්තර ටික දීලා තියෙනවා. අපි ඉතින් මේ කොටස් ටික නම් කරමු. ඉස්සෙල්ලා මේ A වල තියෙන මේ මොකද්ද? J1 කියන්නේ ඇවිල්ලා නාම කොටුව නේද? මම ඔයාලගේ ටෙක්ස්ට්බුක් එකත් ලෝඩ් කරගත්තා. එතකොට A වලින් කියන්නේ මේ තියෙන්නේ නාම කොටුව නේද? එතකොට මේකට ඇවිල්ලා එන්නේ නාම කොටුව තමයි ඒ වලට එන උත්තරේ. ඊට පස්සේ බී වලින් කියන මෙන්න මේ විදිහට එක මේකකට අපි කියන මොකද්ද? සෙල් එකක් කියලා නේද? ඒ කියන්නේ දැන් නාම කොටුව අපි ලිව්වා. ඊට පස්සේ කෝෂය එහෙම නැත්නම් සෙල් එකක් කියලා අපි කියනවා. මෙන්න මේ වගේ එක කොටුවකට සෙල් එක එහෙම නැත්නම් කෝෂය. ඊට පස්සේ පේලිය. දැන් ඔයාලගේ අච්චුපතේ මේ ඔක්කොම උත්තර තියෙනවා, හරිද? දැන් පේලියකට මේ තියෙන්නේ මේ විදිහට තියෙන මේ මෙව්වට අපි කියනවා පේලිය කියලා. පේලියකට එතකොට දැන් ඔයාලගේ මේ ප්‍රශ්නේ බලන්න පේලියක් විදිහට මේකේ තියෙන්නේ මෙන්න මේක නේද? මේක තමයි පේලියකට තියෙන්නේ මේ තියෙන පේලිය. එතකොට ඒ ඇවිල්ලා D. එතකොට D වලට උත්තරය තමයි පේලිය. අපි මේ පිළිවෙලටම නැතුව ලියාගෙන යමු. ඊට පස්සේ මේ අතට තියෙන්නේ මේ අතට අපි කියනවා මොකද්ද? තීරුවක් කියලා නේද? එතකොට C වලට එන උත්තරය තමයි තීරුව. එතකොට තීරුව සහ පේලි පටල ගන්න එපා. තීරුව පේලිය. ඊට පස්සේ වැඩපත සහ හෝම් මෙනු එක කියලා තියෙනවා ඊ කියලා කියන්නේ මෙන්න මේ ෂීට් 1 කියන එක. එතකොට ෂීට් 1 විදිහට ඔයාලට මේක නම් දීලා නැහැ, නම් කරලා දීලා නැහැ. එතකොට ෂීට් 1 කියන එකට එන්නේ මේකට අනුව නම් වැඩපත කියන එක වෙන්න ඕන. වැඩපත. එතකොට මේක දෙක තුනක් තියෙනවා නම් මෙතන ෂීට් 2 ෂීට් 3 ඔය විදිහට තියෙනවා. ඔයාලට ඒවට යන්න පුළුවන්. හරි, මම හිතනවා ඒකට ඒ උත්තර ටික තමයි එන්නේ කියලා. මේ හෝම් මෙනු එක කියන එක එන්නේ නැහැ මම හිතන්නේ. හෝම් කියන්නේ මේකනේ. ඒක අහලා නැහැනේ. හරි, අපි එහෙනම් යමු ඊළඟ ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නය පරිශීලක නාමය සහ කාර්ය ගැළපෙන පරිදි යා කරන්නලු. ඉතින් අපි මේකත් කතා කරා ඔයාලගේ පාඩමේදී මොන මොන කට්ටිය මොනවද කරන්න යූස් නේ මොනවද කියලා. එතකොට සොෆ්ට්වෙයාර් ඉංජිනියර් කෙනෙක්ට මොකක්ද එන්නේ යූස් මේක කාර්ය මෘදුකාංග නිර්මාණය කිරීම නේද? ඊට පස්සේ ක්‍රම ලේඛක ප්‍රෝග්‍රෑමර්ස්ලා මොකද කරන්නේ?
ක්‍රමලයක සංවර්ධනය නේද? ඉතින් ඔයාලට ඒක හොයාගන්න හරි පුළුවන් වෙනවනේ. දැන් මෙතන මෘදුකාංග කියලා තියෙනවා, මෙතනත් මෘදුකාංගමේ. එතකොට මෙතන ක්‍රමලයක, මෙතනත් ක්‍රමලයකමේ. එහෙමවත් හොයාගන්න ඔයාලට පාඩම් නැත්තම්. ඊට පස්සේ වෙබ් ඩිවලොපර්ස්ලා කරන්න මොකද්ද මේ වෙබ්? ඒ කියන්නේ මෙතනත් වෙබ් දැක්කද? වෙබ් ඩිවලොපර්ස්ලා කරන්න ඇවිල්ලා වෙබ් අඩවි සැලසුම් කිරීම සහ සංවර්ධනය. එතකොට ජාල පරිපාලක මේ ජාල, මෙතනත් ජාල කියලා තියෙනවා. එහෙමවත් අල්ලගන්න ඔයාලට බැරි නම් නෙට්වර්ක් ඇඩ්මිනිස්ට්‍රේටර්ස්ලා කරන්නේ පරිගණක ජාල පරිපාලනය හා නඩත්තු තිබෙන එක පාඩම් කරගන්න. හැබැයි කෙනෙක්ට ඕන නම් අර විදිහට හරි උත්තර ටික හොයන්න පුළුවන් පාඩම් නැත්තම්. ඊළඟට පරිගණකයක් මිලදී ගැනීමේදී සලකා බලන පිරිවිතර සහ ඒට අදාළ උදාහරණ පහත ලයිස්ට්ෙන් තෝරා ලියන්නලු. මතක ධාරිතාවයේ GB 2යි. ඒ කියන්නේ මෙන්න මේ මෙතනින් මතක ධාරිතාවය කියලා නම් පල්ලෙහෙන් අරන් තියෙනවා 2GB කියන එක. එතකොට අපි ඊළඟට ගත්තොත් එහෙම වගකීම, වගකීම අපිට ගන්න පුළුවන්. වගකීම කියන්නේ කාලයනේ. ඒ කියන්නේ අවුරුදු 3ක වගකීමක් විදිහට අපිට ලියන්න පුළුවන්. අවුරුදු 3යි. ඊට පස්සේ සකසනයේ වේගය. සකසනයේ වේගය. සකසනයේ වේගයම ඉන්නේ මොනවාගෙන්ද? ගීගා හර්ට්ස් වලින් කියලා අපි කතා කරානේ. ඒකට ගීගා හර්ට්ස් වලින් තියෙන මෙන්න මේක. 2.8 ගීගා හර්ට්ස්. ඊළඟට අපිට ගන්න පුළුවන් මේක කලින් අරන් තියෙනවා පරිගණක මිල. මම නිකන් මිල කියලා මෙතන ලියන්නම්. මිල ඇවිල්ලා රුපියල්නේ. රුපියල් 65000යි නේද? රුපියල් 65000යි. ඊට පස්සේ තිරයේ ප්‍රමාණය. ඩිස්ප්ලේ සයිස් එක මයින් මොනවාගෙන්ද අපි? අඟල් වලින් නේද? ඉන්ච් වලින්නේ. එතකොට තිරයේ ප්‍රමාණය. මේවා ඔයාලට මතක තියෙන්න ඕන අපි කතා කරා මේවා ගැන. තිරයේ ප්‍රමාණය මයින් අඟල් වලින්. එතකොට මේක නම් අඟල් 19යි. ඊට පස්සේ හાર્ඩ් ඩිස්ක් එකේ කැපැසිටි එක මම මෙතන නිකන් කැපැසිටි කියලා ලියන්නම්. මේක තමයි එන්න ඕන. එතකොට හાર્ඩ් ඩිස්ක් එකේ කැපැසිටි එක මයින් අපි TB වලින් සාමාන්‍යයෙන්. එතකොට GB වලිනුත් තියෙනවා. හැබැයි දැන් මේකේ අනිත් උත්තර ටික ඔක්කොම අරන් නිසා 2GB කියන එකත් මේකට අරන් නිසා අපිට තියෙන එකම උත්තරය තමයි මේ 8TB කියන එක. ඉතින් මේක ඕනනම් 512යි GB වගේ තිබ්බොත් ඒත් හાર્ඩ් ඩිස්ක් එකටම අයිති වෙන්න පුළුවන්. හැබැයි දැන් ඔයාලට මෙහෙම එකක් නැති නිසා මේ 8TB කියන එක තමයි ගන්න වෙන්නේ. මේ TB කියන්නේ මොකද්ද? ටෙරාබයිට් කියන එක නේද? ඊළඟට පහත රූපයට අදාළ නිවැරදි වචන තෝරා ලියන්නලු. ඒකෙත් අපිට වචන ලිස්ට් එකක් දීලා මේකෙන් ලියන්න කියනවා තෝරලා. අපි එහෙනම් ලියමු. අපි මේ ඉස්සලාම ලේසිම ටික කරලා යමු. හරිද? දැන් මේ 12 කියන එක අපි පාවිච්චි කරන්නේ මොකටද? ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න නේද? එතකොට මේ තියෙන්නේ අකුරු වල ප්‍රමාණය වෙනස් කිරීමට. මම ඒක මෙතෙන් ලියන්නම්. අකුරු වල ප්‍රමාණය වෙනස් කිරීමට කියලා ඔයාලට ලියන්න පුළුවන්. ඊට පස්සේ print කරන්නනේ. print කරන්න අපි පාවිච්චි කරනවා මොකද්ද? මේ තියෙන්නේ මෙන්න මේක. print එක. ඊට පස්සේ අකුරු වර්ග. අකුරු වර්ග ගන්න අපි පාවිච්චි කරනවා font එක තෝරන්න මොකෙන්ද අපි? මේකෙන් නේද? අකුරු වර්ග. ඊට පස්සේ තැන්පත් කළ ලේඛනයක් විවෘත කිරීමට. ඒ කියන්නේ අපි save කරපු එකක් open කරන්න පාවිච්චි කරනවා මොකද්ද? මෙන්න මේක නේද? open එක. ඊට පස්සේ අකුරු bold කරන්න අපි පාවිච්චි කරනවා. මේ තියෙන්නේ තද පැහැ කරන්න, එහෙමත් නැත්නම් bold කරන්න අපි පාවිච්චි කරනවා මේ B අකුර. ඊට පස්සේ නව වැඩපතක් ලබා ගැනීම. කියන්නේ අලුත් worksheet එකක් ගන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේක. new කියන එක නේද? නව වැඩපතක් ලබා ගන්න. ඊට පස්සේ මේ තියෙන new කියලා. ඊට පස්සේ අකුරු යටින් ඉරක් අඳින. එහෙමත් නැත්නම් underline කරන්න අපි පාවිච්චි කරනවා මොකක්ද? මෙන්න මේක නේද? අන්ඩර්ලයින් කරන්න මේක පාවිච්චි කරනවා. ඊට පස්සේ ලේඛනයක මුද්‍රණ පෙර දසුන, එහෙමත් නැත්නම් print preview එකක් ගන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේක. print preview. ඊට පස්සේ අකුරු ඇල කරන්න, නැත්නම් italic කරන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේක නේද? ඇල අකුරු විදිහට ලියන්න. ඊට පස්සේ අන්තිමට ඉතින් කොහොමවත් ඉතුරු වෙන එක save කරන්න අපි පාවිච්චි කරනවා මේක නේද? save. ඉතින් ওই විදිහට තමයි එන්නේ. ඉතින් මම හිතනවා ඔයාලගේ අච්චු පොතෙත් මේක තිබ්බා. මම හිතනවා ඔයාල බලා ගන්න ඇති කියලා. සහ දැන් ඔයාලට මේ වෙනකොට මේව පුරුදු වෙලා තියෙනවනේ. මොකද ඉස්කෝලේ ලැබ් වල ඔයාලා මේව ප්‍රැක්ටිකල් උත් කරලා ඇත්තේ. අපි එහෙනම් යන් ඊළඟ ප්‍රශ්නෙට. පස්වෙනි ප්‍රශ්නය. පහත දක්වා ඇත්තේ නව ශ්‍රේණියේ ICT ගුරුතුමිය විද්‍යුත් පැතුම්පත් පාඩම පුනරීක්ෂණය කිරීම සඳහා යොදාගත් පළමු වාර විභාගයේ ලකුණු ලයිස්තුවෙන් වෙන් කරගත් කොටසකි. ඒ ආශ්‍රයෙන් අසා ඇති ප්‍රශ්නවලට පිළිතුරු සපයන්නලු. එතකොට අපිට මේ විදිහට ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. අපිට ඒකේ නම් උත්තර ලිස්ට් එක දීලා නැහැ.
හරි අපි ලියමු සුභාගේ මුළු ලකුණු E2 කෝෂයට ලබා ගැනීම සඳහා භාවිත කළ යුතු ශ්‍රිතය ලියා දක්වන්න. මුළු ලකුණු ටික E2 කියන්නේ මොකක්ද? මෙන්න මේක නේද? මෙතෙන්ට මේ තුනේම එකතුව ගන්න අපි පාවිච්චි කරන්න පුළුවන් ශ්‍රිතය ලියන්නලු. මොකක්ද අපිට ගන්න පුළුවන්? සම් කියන එක නේද? එහෙමත් නැත්නම් ඔයාලට ලියන්න පුළුවන් සමානයි සම් වරහණක් ඇරියා B2 ඉඳලා D2 යනකම්. ඔහොම ලියන්නත් පුළුවන්, මෙහෙම ලියන්නත් පුළුවන්. මං හිතන්නේ මෙතනදී ඔයාලගේ මේ වගේ එකක් නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ, මෙන්න මේ වගේ එකක් වෙන්න ඇති. හැබැයි මං ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන දෙකම ලියලා පෙන්නනවා. ඉතින් අපි මේක ටිකක් මේ කරලම බලමු. මං ඔයාලට Excel එකේ මේක කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට අදහසක් ගන්න පුළුවන් මේක ගැන, ප්‍රැක්ටිකල් වෙලා නැති කෙනෙක්ට. එතකොට අපිට දීලා තියෙනවා ස්ටුඩන්ට් කියලා, ස්ටුඩන්ට්. ඊට පස්සේ මැත්ස් වලට ලකුණු තියෙනවා, ඉංග්‍රීසි වල ලකුණු තියෙනවා, ඊට පස්සේ සයන්ස් තියෙනවා, ඊළඟට ටෝටල් එක තියෙනවා සහ ඇවරේජ් එක තියෙනවා. ටෝටල් සහ ඇවරේජ් එක. ඕකේ. ඊට පස්සේ මෙතන මෙයාගේ නම තියෙනවා. අපි නිකන් S අකුරු විතරක් ලියමු සුභා කියන්න, සම්පූර්ණ ටයිප් කරන්න වෙලා යන නිසා. SUBH ඔන්න ටයිප් කරලම ගන්න. ඊට පස්සේ ආය තියෙනවා පසන්. ඊට පස්සේ නිලු. මම මෙටියා වෙලා වරන් වලට මේක කරලා පෙන්නන්නම්. ඊට පස්සේ නාමල් ඔන්න විදියට තියෙනවා. එතකොට මෙයාගේ ලකුණු දීලා තියෙනවා. මෙයාගේ 88යි, මෙයාගේ 75යි, මෙයාගේ 76යි, මෙයාගේ 83යි. ඊළඟට ඉංග්‍රීසි වලට තියෙනවා 80යි, 64යි, 90යි, 65යි කියලා. ඊට පස්සේ සයන්ස් වලට තියෙනවා 65යි, 89යි, ආයෙත් 65යි, 78යි කියලා. එතකොට අපෙන් අහන්න මෙතන ටෝටල් එක ගන්න. හරි. දැන් අපි ටෝටල් එක ගන්න පාවිච්චි කරන්නේ මොකක්ද? මම කලින් ලියලත් පෙන්නුවා සමානයි සම් වරහණක් ඇරියා B2 ඉඳලා D2 යනකම් නේද? ඔන්න හරි. දැන් මේ තියෙන අර මම උත්තර ලියපු එක දැන් අපි මේක කොහෙන් හරි ක්ලික් කරපුවම ඔයාලට පේනවා මේ ටික එකතුව 233යි කියලා ආවා මෙයාගේ ලකුණු වල ටෝටල් එක. එතකොට අපිට මේක පහළට ඇදලා මේ අනිත් අයගේවත් නිකම්ම ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟට සුභාගේ මුළු ලකුණු වල සාමාන්‍ය F2 කෝෂයට, ඒ කියන්නේ මෙන්න මෙතනට මෙයාගේ ඇවරේජ් එක ගන්න හැටි අපෙන් අහලා තියෙනවා. ඇවරේජ් එක අපි ගන්නෙ කොහොමද? අර විදිහටමයි. සමානයි ඇවරේජ් වරහණක් ඇරියා. ඇවරේජ් එක ඕන අපිට මෙන්න මේ තුනේ නේද? මෙයාගේ ඇවරේජ් එකනේ. පස්සේ ඔන්න වරහණ වැහුවා. දැන් අපි ක්ලික් කරොත් ඔන්න මෙයාගේ ඇවරේජ් එක 77. මෙන්න මේ වගේ ගණන් කියලා එනවා. එතකොට අපි මේක පල්ලෙහාට ඇද්දොත් එහෙම මේ ඉතුරු කට්ටියගෙත් ඇවරේජ් ටික අපිට ගන්න පුළුවන්. හරි. දැන් එතකොට අපි ඔයාලට මම හිතනවා පැහැදිලි ඇති කියලා. එතකොට දැන් අපි මේකට එන උත්තර ටික කතා කරොත් එහෙම මේක අපි ලිව්වා. ඊට පස්සේ මුල් ලකුණු වල සාමාන්‍ය F2 කෝෂයට ගන්න අපි පාවිච්චි කරන ඇවරේජ් එක ඒ කියන්නේ සමානයි ඇවරේජ් වරහණක් කැරියා B2 වල ඉඳලා D2 වලට යනකම්. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා. මෙතන ඔයාලගේ බලාපොරොත්තු වෙනවා ඇත්තේ මේක විතරයි. හැබැයි මේකත් මම ඔයාලට ඉතින් කියලා දුන්නා. ගණිත විෂය සඳහා සිසුවෙකු ලබාගෙන ඇති උපරිම ලකුණු B6 කෝෂයට ලබා ගැනීම සඳහා භාවිත කළ යුතු ශ්‍රිතය ලියන්නලු. ඒ කියන්නේ B6 කියන්නේ මෙන්න මේකනේ. මෙන්න මේකට ගණන් වලට අරන් තියෙන උපරිම ලකුණු ටික ගන්න අපි භාවිත කරන්න ඕන ශ්‍රිතය ලියන්නලු. උපරිම ලකුණු නේද? ඒ කියන්නේ මැක්ස් කියන එක නේද උපරිම ලකුණු. දැන් අපි ඒක බලමු. දැන් අපිට B6 කියන්නේ මෙන්න මේකනේ. එතකොට අපිට ලියන්න පුළුවන් සමානයි මැක්ස් වරහණක් ඇරියා ගණිතයේනේ. මේ තියෙන එතකොට ගණිතයේ ලකුණු ටික වරහණ වහපු ගමන් අපිට පුළුවන් ගණිතය වල වැඩිම ලකුණු 88 තියෙන්නේ. ඒ කියන්නේ සුභා නේද? මෙන්න මේ විදිහට අපිට ලියන්න පුළුවන්. ඉතින් මම ඒක මේ විදිහට ලියලා පෙන්නන්නම්. මැක්ස් කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඉංග්‍රීසි විෂය සඳහා සිසුවෙකු ලබාගෙන ඇති අවම ලකුණු C6 කෝෂයට ලබා ගැනීම සඳහා භාවිත කළ යුතු ශ්‍රිතය ලියන්න. එතකොට උපරිම වලට මැක්ස් කියනවා නම් අවම වලට කියන්නේ මින්නේ. එතකොට මේකත් අර විදිහටම දැන් අපි C6ට අවම ලකුණු ඕනනම් C6 කියන්නේ මෙන්න මේකනේ. එතකොට අපිට මේකෙත් ලියන්න පුළුවන් සමානයි
මින් අවම ලකුණු වරහනක් කැරියා ගණිතය ඉංග්‍රිසි විෂයනේ ඉංග්‍රිස් කියන මේ ටිකනේ ඔන්න අපි දැන් වරහන මහවුවහම ඔයාලට පෙනෙනති අවම ලකුණු තියෙන 64යි මෙන්න මෙයාගේ පසන්ගේ කියලා අපිට මින් මින් එක ගන්න පුළුවන් ඊට පස්සේ අපිට කියනවා ගණිතයේ විද්‍යාව සහ ඉංග්‍රීසි විෂය සඳහා එක් එක් සිසුවා ලබාගෙන දී ලකුණු රූප සටහනකින් දැක්වීමට සුදුසු ප්‍රස්තාර වර්ග දෙකක් නම් කරන්නලු ගණිතයේ විද්‍යාව සහ ඉංග්‍රීසි සඳහා සිසුවා ලබාගෙන දී ලකුණු ඉතින් මේකට අපිට පුළුවන් මෙන්න මේ විදිහට කරන්න නේද මෙන්න මේ විදිහට අර බාර් chart විදිහට ගණිතයේ විද්‍යාව ඉංග්‍රීසි ලකුණු මෙහෙම දානවා ඊළඟට දෙවෙනි ළමයාගෙත් ගණිතය විද්‍යාව ඉංග්‍රීසි ලකුණු ඔන්නම දානවා තුන්වෙනියගෙත් ඔහම දාන ඔන්න ඔය විදිහට අපිට ලියන්න පුළුවන්. ඉතින් මේ වගේ තියෙන chart වලට අපි කිව්ව මොනවා කියලාද? ඔයාලට ඕනනම් මේකෙත් නම බලා ගන්නත් පුළුවන්. මේකේ තිබ්බා මෙන්න මෙතන. මේ තියෙන්නේ chart එක. මෙන්න මේ වගේ එකක් අපිට හොයලා ගන්න පුළුවන්. මේවට අපි කියනවා column එහෙම නැත්නම් bar chart කියලා. ඉතින් මම දැන් මේ close කරලා දාන්න. එතකොට මේකට ඔයාලට සුදුසු ප්‍රස්තාර වර්ග දෙකක් ලියන්නලු ඔයාලට පුළුවන් මෙතන bar chart කියලා ලියන්න. ඒ වගේ ඔයාලා කැමති ප්‍රස්තාර වර්ග දෙකක් මෙතන ලියන්න. එහෙම නැත්නම් මෙතන columns විදිහට ලියන්නත් පුළුවන්. ඒ විදිහට ලියන්න. ඊට පස්සේ අවසාන ප්‍රශ්නෙන් අපෙන් අහලා තියෙනවා පරිගණක පරයන්තු පාංග බෙදෙන ප්‍රධාන කොටස් තුන නම් කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන ඔයාලගේ අච්චු පොතේ පළවෙනි පාඩම මතක හැටියට ඒකේ සාරාංශය තියෙනවා පරිගණක පරයන්තු පාංග යනු ආදාන ප්‍රතිදාන හා ආචායන උපාංග වේ කියලා. එතකොට දැන් ඔන්න ඔයාලගේ ප්‍රශ්නෙට උත්තරේ එතනම තිබ්බා නේද? ප්‍රධාන කොටස් තුන මොනවද? ඉන්පුට්, අවුට්පුට් සහ ස්ටෝරේජ් නේද? ආදාන ප්‍රතිදාන සහ ආචායන තමයි මේ කොටස් තුන. එතකොට ආදානනේ මෙතනත් ඔයාලට උත්තර ටික දීලා දෙනවා නේ. ආදාන ප්‍රතිදාන සහ ආචායන මේ තුන තමයි මේ පළවෙනි ප්‍රශ්නේ උත්තරේ වෙන්නේ. ඊට පස්සේ මේ හැම එකකටම උදාහරණ දෙක දෙක අහලා තිනවා ආචාන වලට උත්තරක් උදාහරණ තුනක් අහලා තිනවා. ආදාන උපාංග වලට උදාහරණ දෙකක් මොනවද? ඉන්පුට් වලට ඔයාලට මුකුත් මතක නැත්තම් මවුස් කීබෝඩ් කියලාවත් ලියන්න. තව ඔයාලට ගන්න පුළුවන් මයික් එක, වෙබ් කැම් එක, ස්කෑනර් එක ඔය වගේ ඒවා ගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රතිදාන එහෙම නැත්නම් අවුට්පුට් වලට උදාහරණ ගත්තොත් එහෙම ස්පීකර්ස්, printer ඊට පස්සේ මොනිටර් ඔය වගේ උදාහරණ ටිකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ආචායන උපාංග එහෙම නැත්නම් ස්ටෝරේජ්. ස්ටෝරේජ් වලට උදාහරණ තුනක් ඔයාලෙන් අහලා තියෙනවා. මොනවද ස්ටෝරේජ් වලට උදාහරණ? hard disk නේ, දුරුඩ තැටිය කියලා අපි කියන්නේ. ඊට පස්සේ ආය පුළුවන් pen drive ලියන්න. pen drive ඊට පස්සේ තව වල් මොනවද? CD, DVD ඔය වගේ උදාහරණ ටිකක් ලියන්න. හරි. ඕක තමයි අපි කතා කරපු පේපර් එක. මේක ඇවිල්ලා පළවෙනි පරිභාග ප්‍රශ්න පත්‍රයක්. මම හිතනවා මේකට අවශ්‍ය කරන සියලුම තියරි කොටස් ටික අපි පාඩම්වලදී කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි දැනුත් මම හිතන්න ඔයාලට ඒවා මතක් වෙන්නේ නැති. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.